හැම දිනකටම තෙරුවන් සරණයි. මහා සංඝරත්නයන් අවසරයි. අපි දැන් කියවමින් ඉන්නේ දීඝනිකායේ චක්කවත්ති සූත්‍රය. චක්කවත්ති සිහනාද සූත්‍රය කියලා කියනවා. ඉතින් අර සක්විති රජුරෝ මේ දුප්පත් අයට ධනය දෙන්නේ නැතුව ගියාම දුප්පත්කම වැඩි වුණා. දුප්පත්කම වැඩි වෙච්ච ඉඳලා හොරකම වැඩි වුණා. හොරකම වැඩි වුණාම මිනිමැරීම් වැඩි වුණා. මිනිමැරීම් වැඩි වෙලා බොරු කීම වැඩි වුණා. බොරු කීම වැඩි වෙලා කේලම පරුස වචනේ හිස් වචනය කාමයේ වර්ධව හැසිරීම අවිජ්ජා ව්‍යාපාද මිච්ඡා දිට්ඨි ඒ ඔක්කොම වැඩි වුණා. එහෙනම් වැඩි වෙන්න මිනිසුන්ගේ ආයුෂ ගෙවිලා ගිහිල්ලා දැන් අන්තිමට අවුරුදු 100ට එනකන් ආවා. මිච්ඡා ධර්මය විෂම ලෝභය ආදියත් මිනිස්සු ගාවට ආවා. ඊට පස්සේ මේ අධර්ම රාගේ විෂම ලෝභය මිච්ඡා ධර්මයේ කියන ඒවාත් ආවා. ඊට පස්සේ අම්මට සලකන්නේ නැතිකම, තාත්තට සලකන්නේ නැතිකම, ගුරුවරුන්ට සලකන්නේ නැතිකම, පැවිද්දන්ට සලකන්නේ නැතිකම කියන ඒවත් ආවා. එතකොට ඔය විදිහට මිනිස්සුන්ගේ ආයුෂ අවුරුදු 100 දක්වා අඩු වුණා. දැන් මේ කාලේ වගේ දැන් අවුරුදු 100යි වගේ. ඉතින් අද කාලේ ඔක්කොම කිව්ව දේවල් තියෙනවනේ. ඒ අවුරුදු 100ට ආයුෂ අඩු වුණා කියලා බුදුරජාණන් දේශනා කළා. So, everybody, we are reading the Cakkavatti sihanada, the answer on the turning of the wheel, sutta. So we have seen the Buddha, after short introduction, starting to talk about this wheel turning monarch and how they kind of ruled righteously. But the last one of them did not manage to look after the needy, so from that poverty started being right. So then from poverty, stealing, they went from stealing, killing, from killing, lying, from lying, slandering, from after slandering, harsh speech and empty speech, and after that other kind of things like greediness, anger, then wrong view, then the sexual wrong things, and in the end, the last thing that kind of disappeared was proper respect to parents and teachers and old age people and senior people, like people that are in senior positions. So at that point, like step by step, the lifespan decreased from 80,000 years up to 100 or less. ඊට පස්සේ බුදුරජාණන් දේශනා කරනවා මහණෙනි මේ මිනිස්යන්ගේ ආයුෂ අවුරුදු 10ක් වෙන කාලයක් එනවා. අවුරුදු 10ක් උන කාලෙදී අවුරුදු 5 දැරියෝ විවාහ වෙන්න සුදුසු තත්ත්වයටපත් වෙනවා. මිනිසුන්ට අවුරුදු 10 වෙච්ච කාලෙදී මෙන්න මේ රසයන් ලෝකෙන් අන්තර්දහන වෙනවා. මොනවද? එළඟි තෙල් නැති වෙනවා. මී පැණි නැති වෙනවා. තල තෙල් නැති වෙනවා. ලුණු නැති වෙනවා. හකුරු නැති වෙනවා. මෙන්න මේ රසය ලෝකෙන් අතුරුදහන් වෙනවා. ඒ වගේම මේ දස අවුරුදු ආයුෂ තියෙන මිනිස්සුන්ගේ ප්‍රධාන ආහාරය බවට පත් වෙන්නේ හමු කියන ධාන්‍ය වර්ගය. අමු කියලා හරි හමු කියලා තියෙනවනේ ධාන්‍ය. අමු මෙනේරි ගගව අපි කියන්නේ. අනේ අමු තමයි ප්‍රධාන භෝජනයේ බවට පත් වෙන්නේ මේ අවුරුදු 10ක් මේ ආයුෂ තියෙන මිනිස්සුන්ගේ. දැන් අද කාලේ මස් සහිත ඇල්හාලේ බත මිනිසුන්ගේ ප්‍රධාන ආහාරය වෙලා තියනවාද? කියන්නේ දැන් බුදුරජාණන් වහන්සේ කාලේ මස් සහිත ඇල්හාලේ බත් තමයි ප්‍රධාන හොඳ කෑම වේල කියලා සැලකුවේ. ඒ වගේ මේ අවුරුදු 10ට ආයුෂ අඩු වුණාම හමු ධාන්‍යයි ධාන්‍ය තමයි මිනිස්සුන්ගේ ප්‍රධාන ආහාරය වෙන්නේ. ඒ අවුරුදු 10ට ආයුෂ ගිය මිනිස්සුන්ගේ
දස කුසල කර්මපත හැම අතින්ම අතුරුදහන් වන්නා. දස කුසලයේ කියන එක සහ මුලින්ම මේ මිනිස්සුන්ගෙන් ඉවත් වෙනවා. දස අකුසල කර්මපතයෝ ඊටාම දීප්ත වන්නා. දස අකුසල කර්මපත තමයි ඒගොල්ලෝ ගාව මතු වෙලා පේන්න තියෙන්නේ. දස වර්ෂ ආයුෂ්ක මිනිසුන් කෙරෙහි කුසලයේ යන නම පවා නොපවත්නේ. කුසලයේ කියන නමවත් ඒ කුසලයේ කියන වචනයවත් ඒගොල්ලෝ ගාව නැහැ. කුසල් කරන්නේ කොයින් වේද? දස වර්ෂ ආයුෂ්ක මිනිසුන් අතුරේ යම් කෙනෙක් මවට ගරු නොකරනෝ, පියාට ගරු නොකරනෝ, ඒ කියන්නේ මවට ගරු නොකරන අය, පියාට ගරු නොකරන අය, ශ්‍රමණ බ්‍රාහ්මණයන්ට ගරු නොකරන අය, වැඩිහිටියන්ට ගරු නොකරන අය පූජනීය වෙනවා. ප්‍රශංසාර්හද වෙනවා. මවට නොසලකන අය තමයි වීරයෝ බවට පත් වෙන්නේ. මෙකල මව කෙරෙහි මනාකොට පිළිපදින, පියා කෙරෙහි මනාකොට පිළිපදින ආදි වශයෙන් ඒ හොඳ වැඩ කරන අය පූජනීය ප්‍රශංසාර්හ වෙනවද? ඒ වගේම තමයි අවුරුදු 10ක් ආයුෂ තියෙන මිනිස්සු ඉන්න කාලෙට මවට නොසලකන අය, පියාට නොසලකන අය තමයි පූජනීය බවට පත් වෙන්නේ. ඒ වගේම අවුරුදු 10ක් ඒ ආයුෂ තියෙන කාලේ මිනිස්සු කෙරෙහි අම්මා කියලා හරි, පොඩි අම්මා කියලා හරි, නැන්දා කියලා හරි, ගුරුවරයාගේ භාර්යාව කියලා හරි, බාප්පගේ නෝනා කියලා හරි එහෙම කියලා වෙනසක් නැහැ. එළුව, බැටළුවෝ, කුකුලෝ, ඌරෝ, බල්ලෝ, නරියෝ යම්සේද එසේම ලෝවැසියෝ කුල සීමාව බිඳ මිශ්‍ර භාවයට යන්නේ. කුලසිරිත් නොතකා ඔවුනොවුන් පාවා ගන්නා කියලා කියනවා. හරි. Monks, the time will come when the children of these people will have the lifespan of 10 years. And with them, girls will be marriageable at 5 years old. And with them, these flavors will disappear. Ghee, butter, sesame oil, molasses, and salt. Among them, udrusa grain will be the chief food, just as rice and curry are today. And with them, the 10 courses of moral conduct will completely disappear, and the 10 courses of evil will prevail exceedingly. For those of 10-year lifespan, there will be no word for moral. So actually these here, moral and evil and good, all of them are kusala and akusala, which is normally translated as wholesome and unwholesome. So there will be no word for wholesome. So how can there be anyone who acts in a wholesome way? Those people who have no respect for mother or father, for ascetics and Brahmins, for the head of the clan, will be the ones who enjoy honor and prestige. Just as it is now, the people who show respect for mother and father, for ascetics and Brahmins, for the head of the clan, who are praised and honored, so it will be with those who do opposite. And among those of 10-year lifespan, no account will be taken of mother and father, mother or aunt or mother's sister-in-law or teacher's wife or of one's father's wife, and so on. All will be promiscuous in the world like goat and sheep, fowl, pigs, dogs and jackals. Among them fierce enmity will prevail. ඊට පස්සේ මිනිස්සුන්ගේ ආයුෂ අවුරුදු 10 වෙච්ච කාලෙට ඒ මිනිස්සු අතර එකිනෙකා කෙරෙහි දැඩි වෛරයක් හට ගන්නවා. දැඩි ව්‍යාපාදයක්, දැඩි මනසේ දූෂිත බවක් හට ගන්නවා. වදක චිත්තයක් හට ගන්නවා. පුතු කෙරෙහි මවගේද, මව කෙරෙහි පුතුගේද, පුතු කෙරෙහි පියාගේද, පියා කෙරෙහි පුතුගේද, සහෝදරයා කෙරෙහි සහෝදරියගේද, නැගණිය කෙරෙහි සහෝදරිය කෙරෙහි සහෝදරයාගේද, සහෝදරයා කෙරෙහි නැගණියගේද ආදී වශයෙන් දැඩි තරහක්, දැඩි ව්‍යාපාදයක්, සිතේ ද්වේෂයක් ඇති වෙනවා. වදක චිත්තයක් ඇති වෙනවා. ඒ එකිනෙකා මරන්න හිතෙනවා. මහණෙනි, යම්සේ මුවවැද්දෙකුට මුවකු දැක්මෙන් දැඩි ආඝාතයක්, දැඩි ද්වේෂයක්, දැඩි චිත්ත ප්‍රද්වේෂයක්
දැඩි වදක චිත්තයක් එළඹ සිටුනේ වේද. මහණෙනි එසේම මිනිසුන්ගේ ආයුෂ අවුරුදු 10ක් වෙච්ච කාලෙදී ඒ සත්වයන් ඔවුනොවුන් කෙරෙහි දැඩි තරහකින් ව්‍යාපාදයකින් සිතේ දූෂිත බවකින් වදක චිත්තයකින් යුක්ත වෙනවා. එතකොට මහණෙනි මිනිසුන් අවුරුදු 10ක් වූ කල්හි 7 දවසක් ශස්ත්‍රාන්තක් කල්පේ වන්නේ. ශස්ත්‍ර කියන්නේ ආයුධ කියන එක. ආයුධ අන්තක් කල්පේ වෙනවා. දවස් 7ක් ආයුධ ඒගොල්ලන්ගේ අතේ පහළ වෙනවා. ඔවුනොවුන් කෙරෙහි මෘග සංඥාව ඇති ලබන්නා. ඒ කියන්නේ අනිත් එක්කෙනා මුවෙක් කියලා හැඟීම ඇති වෙනවා. වැද්දෙක්ට මුවෙක් පේනා වගේ පේන්න ගන්නවා අනිත් එක්කෙනා. ඔවුන්ගේ අතෙහි තියුණු ආයුධ පහළවන්නේ. ඔවුහු තියුණු ආයුධ වලින් මේ මුවෙකයි ඔවුනොවුන් දිවියෙන් තොර කරන්නා. මුවෙක් මරන වගේ වැද්දෙක් එකිනෙකා මරා ගන්නවා. දවස් 7ක් එක දිගට. Okay, so among them fierce enmity will prevail, one for another, fierce hatred, fierce anger and thoughts of killing, mother against child, child against mother, father against child, and child against father, brother against brother, brother against sister, just as the hunter feels hatred for the beast he stalks. And for those of a 10-year lifespan, there will come to be a short interval of 7 days. So 7 days interval called the short interval, during which they will mistake one another for wild beasts. Sharp swords will appear in their hands, and thinking there is a wild deer or there is a prey, they will take each other's lives with those swords. ඊට පස්සේ මේ දැන් අටුවා මේ ගැන කියනවා මිනිස්සුන්ගේ මෙන්න මේ අන්තක් කල්පයක. දැන් මෙතන ඇති උනේ ශස්ත්‍රාන්තක් කල්පයනේ. ඒ කියන්නේ සත්තන්තර කප්පෝ කියලා කියන්නේ සත්ත අන්තර කප්පෝ කියන්නේ මේ ආයුධ අන්තක් කල්පය කියලා කියන්නේ. ඒ වගේ තවත් තියනවලු. අන්තර කප්පෝච නාමේස දුබ්බික්ඛන්තර කප්පෝ රෝගාන්තර කප්පෝ සත්තන්තර කප්පෝති ත්‍රිවිධෝ. මේ අන්තක්කල්පය කියන එක තුනයි. දුර්භික්ෂාන්තර කල්පයයි, රෝගාන්තර කල්පයයි, ශස්ත්‍රාන්තක්කල්පයයි කියලා. එයිදී ලෝභය වැඩි වෙච්ච කාලෙට දුර්භික්ෂාන්තර කල්පය එනවලු. දුබ්බික්ඛාන්තක්කල්පය එනවලු මිනිස්සුන්ගේ හිතේ ලෝභය වැඩි වෙච්ච කාලෙට. මෝහසදාය රෝගාන්තක්කල්පෝ. මෝහය වැඩි වුණාම රෝගාන්තක්කල්පය එනවලු. දෝසුසුදාය සත්තන්තර කල්පෝ. සත්තන්තර කල්පෝ. ද්වේෂය වැඩි වුණාම තමයි මේ සත්තන්තර සත් ආයුධාන්තක්කල්පයනේ ද්වේෂය හිතේ වැඩි වුණා. එතකොට ඉතින් දැන් මේ කිව්වේ සත්තන්තර කල්පය ගැන. ඊට තව ඉතින් ගොඩක් විස්තර තියෙනවා. දැනට ඔය ඇතිය. එතකොට දැන් මේ ඇවිල්ලා තියෙන්නේ ආයුධතේ පහළ වෙන අන්තක්කල්පය. එතකොට ඒගොල්ලෝ එකිනෙකා මරා ගන්නවා. ඊට පස්සේ ඒ සත්වයන් අතරින් ඇතම් කෙනෙක්ට හිතෙනවලු අපි කාවත් මරන්න නැත්තම් හොඳයි කියලා. කවුරුවත් අපිවත් මරන්න නැත්තම් හොඳයි කියලා ඒගොල්ලෝ ඔය කැලෑවල් ඇතුළට එහෙම නැත්තම් රුක් බැද්දකට දූපත් වගේ තැන්වලට ගල් පර්වත වලින් ගහන යන්න අමාරු තැන්වලට ඒ වගේ තැන්වලට ගිහිල්ලා හැංගෙනවා. හැංගිලා ඒ වනාන්තරයේ තියෙන මේ පළතුරු අල ඒවා කාලා ජීවත් වෙනවා. එහෙම හිතෙනවා ඒගොල්ලන්ට අපි මේ මරා ගන්න නැතුව අපි හැංගෙනවා නම් හොඳයි කියලා. හැංගිලා ඉවරලා මොන හරි ගෙඩි කොළ කාලා ඉන්නවා නම් හොඳයි කියලා ඒගොල්ලන්ට හිතෙනවා. ඊට පස්සේ ඒගොල්ලෝ එහෙම ගිහිල්ලා හැංගෙනවා. ගංගා වලින් යන්න අමාරු නදී දුර්ග, ගිරි දුර්ග, වන දුර්ග වගේ වට ගිහිල්ලා හැංගෙනවා. හැංගිලා මේ ඒ කැලෑ ගෙඩි අල ඒවා කාලා ජීවත් වෙනවා. ඊට පස්සේ අර මරා ගන්න සති ඉවරුණාට පස්සේ ඒගොල්ලෝ ඒ හැංගිච්ච තැන් වලින් එළියට එනවා. එළියට ආවිල්ලා
උනුන් වැළඳගෙන එකිනෙකා වැළඳගෙන බවත් සත්වය පිනකි තවම ජීවත් වෙනවද? මෙහෙම වෙච්ච එක යහපත්. ඔයා ජීවත් වීම හොඳයි. තාම ඔයා ජීවත් වෙනවද කියලා එකිනෙකා වැළඳගෙන සතුටු වෙනවා. එකිනෙකා ආශ්වාසා ගන්නවා. ඕගොල්ලෝ තාමත් ජීවත් වෙනවද? අපි ජීවත් වෙනවා කියලා සතුටු වෙනවා. මහණෙනි එකල්ලි ඒ සත්වයන්ට අපි මේ කුසල් දහම් සමාදන් අකුසල් දහම් සමාදන් කොටගත් හේයි. අකුසල් නිසායි අපිට මේ தත්වෙට මේ බඳු මහා ඥාති විනාශයකටපත් උනේ. අපි කුසල් කරනවා නම් හොඳයි කියලා සිතක් පහළ වෙනවා. අකුසලයේ නිසායි අපේ තියච්ච අකුසලයේ නිසායි අපිව මෙහෙම විනාශය වුනේ. අපි දැන් කුසල් කරනවා නම් හොඳයි කියලා සිතක් පහළ වෙනවා. But there will be some beings who will think, let us not kill and be killed by anyone. Let us make for some grassy thickets or jungle recesses or clumps of trees, for rivers hard to ford or inaccessible mountains, and live on roots and fruits of the forest. And they will do so for 7 days. Then at the end of the 7 days, they will emerge from their hiding places and rejoice together of one accord, saying, "Oh, good beings, I see that you are alive." And then the thought will occur to those beings. It is only because we became addicted to these wrong ways that we suffered this loss of our kindred. So let us now do good. What good things can we do? Let us abstain from the taking of life. That will be a good practice. ඒගොල්ලන්ට ඉතින් හිතෙනවා මොන කුසල් ධර්ම වලද අපි යෙදෙන්නේ. ඊට පස්සේ හිතෙනවා අපි ප්‍රාණඝාතයෙන් වළකිනවා නම් හොඳයි. ප්‍රාණඝාතයෙන් වැළකීම සමාදන් කරගෙන ජීවත් වෙනවා නම් හොඳයි කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ ප්‍රාණඝාතයෙන් වැළකීම සමාදන් කරගෙන ජීවත් වෙනවා. එතකොට ඒගොල්ලන්ගේ ආයුෂ වැඩෙන්න ගන්නවා. ශරීර වර්ණයත් වැඩෙන්න ගන්නවා. ඒ ආයුෂයෙන් වැඩෙන වර්ණයෙන් වැඩෙන ඒ අවුරුදු 10ක් වෙච්ච මිනිස්සුන්ට උපදින දරුවෝ අවුරුදු 20ක් ආයුෂ යනවා. ඊට පස්සේ අවුරුදු 20ක් ගිය අයටත් හිතෙනවා අපි කුසල් දහම් සමාදන් කරගෙන ඉන්නවා නම් හොඳයි කියලා. එහෙම හිතුවාම මේ අවුරුදු 20 අයවත් වැඩෙන්න ගන්නවා. ආයුෂයෙන් වර්ණයෙන් වැඩෙනවා. ඊට පස්සේ මොනවද අපි දැන් ඊගාවට කරන කුසල් කියලා හිතලා ඒගොල්ලෝ තීරණය කරනවා අපි හොරකම් කරන එකෙන් වළකිමු කියලා. ඒකට මුළු සමාජයේම එකඟතාවයකට එනවා අපි හොරකම් කිරීමෙන් වළකිමු කියලා. ඉතින් හොරකම් කිරීමෙන් වළකිලා ඉන්නේ දැන් ඒගොල්ලෝ ප්‍රාණඝාතේනොත් වැළකිලා හොරකමිනුත් වැළකිලා. එහෙම ඉන්නකොට ඒගොල්ලන්ගේ ආයුෂය වර්ණය වැඩෙනවා. ඒ අවුරුදු 20ක් ආයුෂ තියෙන මිනිස්සුන්ට උපදින දරුවන්ට අවුරුදු 40ක් ආයුෂ යනවා. Okay, and so they will abstain from taking of life, and having undertaken this good thing, will practice it. And through having undertaken such wholesome things, they will increase in lifespan and beauty. And the children of those whose lifespan was 10 years will live for 20 years. Then it will occur to those beings, it is through having taken to wholesome practices that we have increased the lifespan and beauty, so let us perform still more wholesome practices. Let us refrain from taking what is not given from well, he probably so he shortened everything in one sentence. So then basically what happens is step by step they take those things and increase in the lives. ඊට පස්සේ ඔන්න ඒ අවුරුදු 40ක් ආයුෂ ගිය මිනිස්සු කල්පනා කරනවා අපි මේ කුසල් දහම් සමාදන් කර ගැනීම නිසා ආයුෂයෙන් වර්ණයෙන් වැඩෙනවා. අපි තව තවත් කුසල් කරනවා නම් හොඳයි. කවර කුසලයක් අපි කරමුද? අපි කාමයේ වර්ධව හැසිරීමෙන් වළකිමු කියලා එකඟතාවයකට එනවා. දැන් එතකොට ඒගොල්ලෝ ප්‍රාණඝාතේනුත් වැළකීලා, හොරකමිනුත් වැළකීලා, කාමයේ වර්ධව හැසිරීමෙනුත් වැළකීලා. එහෙම ඉන්නේ ඒගොල්ලන්ගේ ආයුෂත් වැඩෙනවා, වර්ණයත් වැඩෙනවා. ඒ ආයුෂයෙන් වර්ණයෙන් වැඩෙන අවුරුදු 40ක් ආයුෂ තියෙන මිනිස්සුන්ට උපදින දරුවන්ට අවුරුදු 80ක් ආයුෂ යනවා. ඊට පස්සේ ආයෙත් ඒගොල්ලෝ හිතනවා අපි මේ කුසල් දහම් සමාදන් කර ගැනීම නිසා ආයුෂයෙන් වර්ණයෙන් වැඩෙනවා. ඉතින් අපි තවත් කුසල් සමාදන් කරගමු කියලා බොරු කීමෙන්,
කේලාම් කීමෙන්, පරුස වචන කීමෙන් ආදී වශයෙන් බලකිනවා ඒගොල්ලෝ එකඟ වෙලා. එතකොට ඒගොල්ලන්ට උපදින ඒ අයට උපදින දරුවන්ගේ ආයුෂ දෙගුණේ වැඩි වෙනවා. ඒ කියන්නේ අවුරුදු 80ක දරුවෝ උපදිනවා. ඊට පස්සේ අවුරුදු 160ක් යනවා ඊගාවට එන પરම්පරාවට. ඊට පස්සේ ඊගාවට එන પરම්පරාවට අවුරුදු කීයද එතකොට? දෙගුණයක් එනවා. 320ක් යනවා. ආන්නේ විදිහට ඒගොල්ලන්ට දස කුසල කර්මපතම සමාදන් කරගන්නවා. පොඩක් ඉන්න ඒටි කියන්නකො. මහණෙනි එකල්ලි සත්වයන්ට අපි වූ කලී කුසල ධර්ම සමාදානයේ හේතුවෙන් ආයුෂයෙන්ද වැඩිමු වර්ණයෙන්ද වැඩිමු. අපි වඩාත් කුසල් කරන්නම නම් යෙහෙක. කවර කුසලයක් කරමුද? අපි රළු වචන වලින් වළකින්නම නම් මේ කුසල ධර්මයේ සමාදන් කරගෙන පවත්නෝ නම් යෙහෙකයි මෙසේ සිතක් වන්නේ. ඔහු ප්‍රාණඝාතයෙන්, අදත්තාදානයෙන්, කාමීත්‍යාචාරයෙන්, මුසාවාදයෙන්, කේලමින්, රළු වචන වලින් වළකින්නාහ. ඔහු කුසල් දහම් සමාදන් කර ගැනීම හේයින් ආයුෂයෙන්ද වැඩෙන්නාහ, වර්ණයෙන්ද වැඩෙන්නාහ. ආයුෂයෙන් වැඩෙන, වර්ණයෙන් වැඩෙන 320 අවුරුද්දක් ආයුෂ ඇති මිනිසුන්ගේ දරුවෝ 640 අවුරුද්දකට ආයු ඇත්තෝ වන්නාහ. ඊට පස්සේ ආයි ඒගොල්ලන්ටත් හිතෙනවා අපි තවදුරටත් කුසල් ධර්ම සමාදන් කරගන්නවා නම් හොඳයි කියලා. ඒගොල්ලෝ සම්ප්‍රප්පලාපයෙන් වළකිනවා. එතකොට ඒගොල්ලන්ට උපදින දරුවන්ට අවුරුදු 2000ක් ආයුෂ ඇති දරුවෝ බිහි වෙනවා. ඊට පස්සේ අවුරුදු 2000ක් ආයුෂ තියන අය හිතනවා තවත් අපි කුසල් සමාදන් කරගන්නවා නම් හොඳයි කියලා. ඊට පස්සේ ඒගොල්ලෝ මේ අවිද්‍යාව දුරු කරනවා. එතකොට ඒගොල්ලන්ට උපදින දරුවන්ට අවුරුදු 4000ක් ආයුෂ යනවා. ඊට පස්සේ තවදුරටත් කුසල් දහම් සමාදන් කරගෙන ඒගොල්ලෝ ව්‍යාපාදය දුරු කරනවා. ව්‍යාපාදය දුරු කළාම ඒගොල්ලන්ට උපදින දරුවන්ට අවුරුදු 8000ක් ආයුෂ යනවා. ඊට පස්සේ තවදුරටත් ඒගොල්ලෝ මේ කුසල් දහම් සමාදන් කරගෙන මේ මිත්‍යා දෘෂ්ටිය දුරු කරනවා. එතකොට ඒගොල්ලන්ට උපදින දරුවන්ට අවුරුදු 20000ක් ආයුෂ යනවා. හරි ඔය ටික කියමු. ඔය දස කුසල කර්මපත සමාදන් කර ගැනීම නිසා අවුරුදු 20000 දක්වා මිනිස්සුන්ගේ ආයුෂ වැඩි වෙනවා. So anyway, so first they refrain from killing, then stealing, then sexual misconduct, lying, slander, harsh speech, idle chatter, like greediness, evil and wrong views. So by that time they are how? I can't. 20, I see, 20,000 years. ඉතින් මේ දැන් දස කුසල කර්මපත සමාදන් කරගන්නකොට මේ ඒගොල්ලන්ට අවුරුදු 40000 දක්වා 20000 දක්වා වයස යනවා. ඊට පස්සේ ඒගොල්ලෝ අධර්ම රාගය, විෂම ලෝභය, මිත්‍යා ධර්ම යන ඒ තුනත් දුරු කරනවා. එතකොට ඒගොල්ලන්ගේ ආයුෂ මේ අවුරුදු 40000 දක්වා ඊට පස්සේ પરම්පරාවට අවුරුදු 40000 දක්වා වයස යනවා. ඊට පස්සේ තවත් ඒගොල්ලෝ කල්පනා කරනවා මොනවාද අපි ඊගාවට සමාදන් වෙන්න ඕන කුසල ධර්ම කියලා. එතකොට ඒගොල්ලෝ මවට සැලකීම, පියාට සැලකීම, වැඩිහිටියන්ට ගරු කිරීම, ශ්‍රමණ බ්‍රාහ්මණයන්ට සත්කාර කිරීම ආදී ඒ දේවලු සමාදන් කරගන්නවා. එතකොට ආයුෂයෙන් වර්ණයෙන් ඒගොල්ලෝ වැඩිලා ඒ අවුරුදු 40000ක් ආයුෂ තියෙන මේ මිනිස්සුන්ට අවුරුදු 80000ක් මේ තියෙන ළමයි උපදිනවා. ඒ අවුරුදු 80000ක් ආයුෂ තියෙන කාලෙදී අවුරුදු 500ක් වෙච්ච ගැහැණු ළමයි විවාහ වෙන්න සුදුසු තත්ත්වයටපත් වෙනවා. ඒ අවුරුදු 80000ක් ආයුෂ තියෙන කාලෙදී මිනිස්සුන්ට ආහාර තෘෂ්ණාවද, ආහාර ක්ලාන්තියද, මහලු වීමද යන තුන් ආබාධ කෙනෙක්ම වන්නා. ඒගොල්ලන්ට ලෙඩ නැහැ. ඒගොල්ලන්ට ආහාර පිළිබඳ තෘෂ්ණාව තියෙනවා. ආහාර ගත්තාම නිදිමත ගතියක් වගේ තියෙනවා.
ඊට පස්සේ වයසට යෑම තියෙනවා. ඔය ලෙඩ තුන තමයි ඒගොල්ලන්ට තියෙන්නේ. Okay, so now let us abstain from three things: incest, excessive greed, and excessive sexual sin, and deviant practices, which was explained as like homosexuality and things like that. So when they abstain from that, they will get 40,000 years. And then last bit is, let us respect our mothers, fathers, ascetic and Brahmins, and like seniors. So then their lifespan increases to 80,000 years. Among the people with an 80,000 year lifespan, girls will become marriageable. About the yes, girls will become marriageable at the 500, and such people will know only three kinds of disease. Disease because here has again a very different translation than what is. අසීති වස්ස සහස්සායුකේසු භික්ඛවේ මනුස්සේසු තයෝ ආබාධා භවිස්සන්ති. ඉච්ඡා අනසනං ජරා. So icha is like wanting or greediness, and then ඒක මේ හරියටම කියලා ඇති. ඒකයි ආහාර ගැන තියෙන ආශාව. and fasting and old age. But in the Sinhala translation, they translated the first one as craving for food, second one as being kind of too full because of eating or something like that, and then when you are old, you are kind of feel weak. ඉච්ඡාති මයිහම් බත්තං දේතාති එවං උප්පජ්ජනක තණ්හා. ඉච්ඡා කියන වචනේ මෙතනදී අදහස් කරලා තියෙන්නේ මට කෑම දෙන්න කියලා වගේ ආශාවක්, ඉල්ලීමක්, ඒ වගේ එකක් ඇති වෙනවා. අනසනන්තින අසනං විපාරික භාවෝ කායාලසියං. ඒ කියන්නේ මේ කයේ ඇති වෙන අලස බවක්. බත්තම් බුත්තානම් බත්ත සම්මදප්පච්චා නිපජ්ජිතු කාමතා ජනකෝ කාය දුබ්බල භාවෝ අත්තෝ. ආහාර ගැනීම නිසා ටිකක් ඇලවෙන්න, සැතපෙන්න, නිදා ගන්න ආදී වශයෙන් කයට ඇති වෙන දුබල බවක් තියෙනවා. ඒක තමයි අනසනං කියන්නේ. ජරාති පාකට ජරා. ජරා කියන්නේ පේන වයසට යෑම. අන්න ඒ තුන තමයි ඒගොල්ලන්ට තියෙන ලෙඩ අවුරුදු 80000ක් වයස තියෙන කාලෙට. So anyway, this wanting, fast, not eating, and old age. Not eating? Starvation. No. No, but this commentary explains that after eating you feel kind of tired and lazy. Drowsiness. So that's what they say. Yes. And the first one they also call it only this eating, not this anything else. ඊට පස්සේ ඔන්න අවුරුදු 80000ක් ආයුෂ ගිහින් තියෙන කාලෙදී මේ දඹදිව සමෘද්ධ ධන ධාන්‍ය ආදීන් සම්පන්න වස්ත්‍රාභරණ ආදීන් පිරිපුන් 80000 ගම් නියංගව ගම් ජනපද රජදහන් එහෙම හැම දෙයකින්ම සම්පූර්ණයි පිරීලා. ආහාර පාන ඇඳුම් පැළඳුම් මේවෙන් ආඩ්‍යයි. ගම් නියංගම් ජනපද රජදහන් වල මතුයෙන් ගමකින් ගමකට කුකුලෙකු විසින් යා හැකි වෙනසේ ඒකාබද්ධව පිහිටි දහස් ගණන් ගෙවල් වලින් යුක්ත වන්නා. ගේකින් ගේකට පැන කුකුලෙක්ට යන්න තරම් විශාල ජන සංඛ්‍යාවක් ඇති වෙනවා. මහණෙනි 80000ක් අවුරුදු ආයු ඇති මිනිසුන් ඇතිවන කල්ලි මේ දඹදිව උණවණයක් බටවණයක්සේ අවීචියමෙන් මිනිසුන්ගෙන් අතුරු සිදුරු නැතිසේ ගැවසුනේ වන්නේ. There is one more sentence. No, okay. So, at that time, those people, and in the time of those people, this continent of Jambudvipa will be powerful and prosperous, and villages, towns, and cities will be but a cock's
flight one from the next, or the commentary actually says like even the houses, they will be very near one another. This Jambudipa, like Avicii, will be as thick with people as jungle is thick with reeds and rushes. And that, okay, that's it. ඊට පස්සේ මහණෙනි මිනිසුන් අවුරුදු 80000ක් වයස ඇති කල්හි මේ බරණැස් නුවර සමෘද්ධ වූ ආඩ්‍ය වූ බොහෝ ජනය ඇත්තා වූ මිනිසුන්ගේ ආකීර්ණ වූ සුලභ ආහාර ඇත්තා වූ කේතුමතී නම් රාජධානියක් වන්නේය. මහණෙනි මිනිසුන් අවුරුදු 80000ක් ආයුෂ ඇති කල්හි මේ දඹදිව කේතුමතී රාජධානිය ප්‍රධාන කොට 84000ක් නගරයෝ වන්නාහ. මහණෙනි මිනිසුන් 80000ක් ආයුෂ අවුරුදු ඇති කල්හි කේතුමතී රාජධානියේ ධාර්මික වූ ධර්මරාජ වූ සිව් සයුරු හිම්කොට සතර මහා ද්වීපයට අධිපති වූ සියලු සතුරන් දිනු ජනපදයන්හි තහවුරු බවට පැමිණි සත්‍රුවණින් යුතු සංකනම් සක්විති රජෙක් පහළවන්නේය. ඔහුට චක්‍ර රත්නය, හස්ති රත්නය, අශ්ව රත්නය, මිනි රත්නය, ස්ත්‍රී රත්නය, ගෘහපති රත්නය, පරිනායක රත්නයයි මේ සප්ත රතනයක් වන්නාහ. ඔහුට බානසුළු නො වූ මූර්තිමත් වීරය බඳු ශරීර ඇති පරසේනා මැඩීමට සමත් වූ දහසකට වැඩි පුත්තු වන්නාහ. එතෙම සයුර හිම්කොට, කියන්නේ සයුර කෙලවර කොට මේ මහ පොළොව දඬුවමින් තොරව, අවියෙන් තොරව, ධාර්මිකව සාමයෙන් ජයගෙන අධිපතිව වසන්නේය. ඒතර අවුරුදු 80000ක් වෙච්ච මේ කාලෙදී බරණැස් නුවර තමයි දඹදිව ප්‍රධාන අගනුවර බවට පත් වෙන්නේ. ඒකට ඒ කාලේට කියන්නේ කේතුමතී කියලා. ඒ කේතුමතී රාජධානිය සංක කියලා සක්විති රජ කෙනෙක් පහළ වෙනවා. Yes. No, because this Sakkavatti is normally understood as like ruler of the whole earth, but here it seems like it refers to India. No. It is said සතර මහා දිවයින් වලට අධිපති. චාතුරන්තෝ. Chaturantho means 4 continents. Head of the 4 continents. That means whole world probably. Okay. සතර මහා දීපයන්ට අධිපති. Anyway, so this just okay. At that time, the Varanasi of today will be a royal city called Ketumati, powerful and prosperous, crowded with people and well supplied. In Jambudipa, there will be 84,000 cities called Ketumati as the royal capital. And in the time of the people with 80,000 year lifespan, there will arise in the capital of Ketumati a king called Sanka, a wheel-turning monarch, righteous monarch of the law, and then I have to find quickly the dot. Okay. Righteous monarch of the law, conqueror of the 4 quarters, who had established the security of his realm and was will be possessed of the 7 treasures. That is the wheel treasure, elephant treasure, horse treasure, jewel treasure, woman treasure, household treasure, and the 7 the counselor treasure. He will have more than 1,000 sons who are all heroes of heroic stature, conquerors of the hostile army. And he will dwell, having conquered this sea great land without a stick or sword by law. ඒකට දැන් මේ ජම්බුදීපය කිව්වහම දැන් අපි හිතන්න හොඳ නැහැ ඉන්දියාව විතරයි කියලා. ඉන්දියාව, ඕනනම් රුසියාව, චීනය, මේ පැත්තෙන් ඇෆ්ගනිස්තානය දක්වා සමහරට ඒ වගේ විශාල කොහොමද යොදුන් 10000ක් විශාල ප්‍රදේශයක් තමයි ජම්බුදීපය කියලා කියන්නේ. මේ රජුරෝ ජම්බුදීපයට විතරක් නෙවෙයි අධිපති, අපර ගෝයාන, උත්තර කුරු, පූර්ව විදේහ කියන ඒ ඔක්කොටම අධිපති වෙනවා. එතකොට සමහර විට මම හරියටම දන්නේ ඇමරිකාව, උතුරු ඇමරිකාව, දකුණු ඇමරිකාව, යුරෝපය, අප්‍රිකාව ඔය ඔක්කොම පාලනය කරන්නේ මේ රජුරෝ තමයි. ඉන්දියාවේ ඉඳගෙන. හැබැයි බරණැස් නුවර ඉඳගෙන තමයි පාලනය කරන්නේ. එතකොට
ඔන්න දැන් ඔහම වුණාම මහණෙනි මිනිසුන් අවුරුදු 80000කට ආයුෂ ඇත්තා වූ කාලේ අරහත් වූ සම්්‍යක් සම්බුද්ධෝ විජ්ජාචන සම්පන්න වූ සුගත වූ අනුත්තර පුරිස ධම්ම සාරති වූ දෙව් මිනිසුන්ට ශාස්ත්‍ර වූ බුද්ධ වූ භාග්‍යවත් වූ මෛත්‍රී නම් භාග්‍යතුන් වහන්සේ ලෝ උපදීනි. ඔන්න මෙතන මෛත්‍රී බුදුරජාණන්සේ ලෝකේ පහළ වෙනවා කියලා බුදුරජාණන්සේ දේශනා කරපු එක තැන. යම්සේ මම මේ සමෙහි දෙවියන් සහිත මරුන් සහිත බඹුන් සහිත මේ ලෝකයේද මහාන බමුණන් සහිත දේව මිනිසුන් සහිත සත්ව ප්‍රජාවද විශිෂ්ට ඥානයෙන් තමන්ම අවබෝධ කරගෙන ලෝකයට ප්‍රකාශ කරනවාද ඒ වගේ මේ මෛත්‍රී බුදුරජාණන් වහන්සේ දෙවියන් මරුන් බඹුන් සහිත ලෝකය ශ්‍රමණ බ්‍රාහ්මණයන් සහිත මිනිසුන් සහිත රජවරු සහිත මේ සත්ව ප්‍රජාව තමන්ම විශිෂ්ට ඥානයෙන් අවබෝධ කරගෙන ලෝකයට ප්‍රකාශ කරනවා. මුල යහපත් වූ මැද යහපත් වූ අග යහපත් වූ අර්ථවත් වූ ව්‍යංජන සම්පත්තියෙන් යුක්ත වූ පිරිසිදු බ්‍රහ්මචාරී ජීවිතය ප්‍රකාශ කරනවා. යම්සේ මම මේ කාලේ නොඑක් සිය ගණන් භික්ෂු සංඝයා පරිහරණය කරම්ද එසේ මේ බුදුරජාණන් වහන්සේ නොඑක් සිය දහස් ගණන් භික්ෂු සංඝයා පරිහරණය කරනවා. Can I ask a question? How literally or figuratively should we understand the years of lifespan, 20,000 years, and then going down to 10 years? Is it just a story, or is it something that we should expect the time will come when we will live 10 years? Or Actually, this is something happened, really. Not already happened, or already it's happened, happening now? already happened, and it will happen in future, and it will happen always. Not only one occasion. This is the circle of the society according to Buddhism. So it's literal. These years are like, he meant seriously, it will be like that. Yes. This now we probably going downward up to the 10-year lifespan. But then how to understand that everybody says that people were living shorter lives and being more sick and dying easier, and then now we are living in an age where average life expectancy is about 80 years, and it seems people are talking now about increasing even that to the point that due to the medicine. I think within this big circle there can be small circles. Okay, within that circle. That's the way we have to understand. This is not just one happening. This can happen always, throughout the history and throughout the future. This is the rhythm of the society. Basically, when people's behavior become worse, they live shorter lives. When Yes. they increase virtue, then it's... Yes. Even if you look at the today world, people who respect law and who live righteously, their lifespan is higher than other countries. Now if you look at the Japan and Scandinavian countries, their life expectancy is very high, maybe 80 years or more. And if you look at the other African countries and Colombia or South American countries, you will find their life expectancy is very low. So if you are righteous and respect to the law, your lifespan go up, and otherwise also vice versa. එතකොට දැන් හැබැයි මේකේ කිව්ව විදිහට දැන් මෛත්‍රී බුදුරජාණන්සේ පහළ වෙනවනේ අවුරුදු 80000ට වැඩි වුණාම ඒ වුණාට අටුවාව කියනවා ඒක එහෙම නෙවෙයිලු. Okay, I will read that one. Okay. And in that time of the people with an 80,000 year lifespan, there will arise in the world a blessed one, an Arahat, a fully enlightened Buddha named Maitreya, endowed with wisdom and conduct, a welfare knower of the world's incomparable train of men to be tamed, teacher of gods and humans, enlightened and blessed, just as I am now. He will thoroughly know by his own super knowledge and proclaim this universe and with its devas and maras and brahmas, its ascetics and brahmins,
And this generation with its princes and people, just as I do now. He will teach the Dhamma, lovely in its beginning, lovely in its middle, lovely in its ending, in the spirit and in the letter, and proclaim just as I do the holy life in its fullest and purity. He will be attended by a company of thousands of monks, just as I am attended by a company of hundreds. එතකොට දැන් මෙතන මේ අසීති වස්ස සහස්සායුකේසු භික්කවේ මනුස්සේසු මෙත්තේයෝ නාම භගවා ලෝකේ උප්පජ්ජිස්සති කියලා වාක්‍යයක් තියෙනවා පිළි. ඒකේ තේරුම තමයි මහණෙනි මිනිස්සුන්ගේ ආයුෂ අවුරුදු 80000ක් වන කල්හි මෛත්‍රී බුදුරජාණන් වහන්සේ ලෝකේ පහළ වෙයි කියලා. හැබැයි අටුවාව කියනවා න වඩ්ඩමානක වශයෙන් උත්තා. ඒ කියන්නේ දැන් මේකේ කිව්වේ වැඩෙනවා කියලානේ. අවුරුදු 10න් 20ට 40ට 80ට ඔහොම ගිහිල්ලා වැඩෙනවා කියලා. නමුත් මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ එහෙම වැඩෙනකොට නෙවෙයි. වැඩිලා නහි බුද්ධා වඩ්ඩමානේ ආයුම්මි නිබ්බත්තන්ති. බුදුවරු ආයුෂ වැඩෙන කාලවල ලෝකෙ පහළ වෙන්නේ නැහැලු. හායමානේ පන නිබ්බත්තන්ති. ආයුෂ ක්‍රමයෙන් පිරිහෙන කාලවල තමයි බුදුවරු පහළ වෙන්නේ ලෝකෙ. So now here the sutta says it's at that time, and we might think it's when it's like increasing up to the 80,000. So then the commentary says the Buddhas don't appear in the world where the increase is happening. It comes when it like is going down. So it will be where the people are 80,000, but probably on the verge of again like declining when the Buddha Mettaya appears. එතකොට කියනවා තස්මා යදාතං ආයුං වඩ්ඩිත්වා අසංකේයතං පත්වා. දැන් ඔය මේ සූත්‍රයේ තියෙන විදිහට ආයුෂවම වැඩිලා ගිහිල්ලා ආයුෂ අසංඛ්‍ය දක්වා වැඩෙනවා. පුන හායමාන අසීති වස්ස සහස්සායු කාලේ තස්සති තදා උප්පජ්ජිස්සති इति යත්තෝ. එහෙම අවුරුදු අසංඛ්‍යයට වැඩිලා ආයත ආයුෂ පිරිහීගෙන යනවා. එහෙම පිරිහිලා අවුරුදු 80000ට ආපු කාලේ තමයි මේ දඹදිව කේතුමති රාජධානියේ සංක කියන සක්විති රජුරෝ රජ කරන කාලෙට මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන්නේ. ඉතින් මේ ළඟදී එහෙම ඉක්මනට සිද්ධ වෙන වැඩක් නෙවෙයි මේක. So then the commentary says actually people reach the time where the lifespan is incalculable time period. So first according to the commentary, first the people reach that level, and then that incalculable period reduced to 80,000 years, and then when the Buddha Maitri will appear. So why do different Buddhas have different lifespan? When Lord Maitreya Buddha is 80,000, but our Lord Buddha is 100 years, Yes. and other Lord Buddhas are also at different ages. So worlds are very different. Now we are living in only one type of world, and there are many other types of worlds. So according to the world situation, Buddha's lifespan also accordingly. Is it because of their paramis or determinations? There are paramis as well as the era they born. Now, if our Buddha born in the era where people have 80,000 years, so our Buddha also can have 80,000 years lifespan. But our Buddha born in an era where human lifespan is 100 years, so our Buddha's lifespan accordingly. Not only Buddha, even ours. Then now our lifespan can be 80, 90 probably, maximum 100. But if we have to born in an era where human lifespan is 80,000, our lifespan also 80,000. එතකොට අපි හිතන්න හොඳ නැහැ ලෝකේ කියන්නේ මේ අපි අවුරුදු 30 40ට දැනගත්ත ලෝකෙ විතරයි කියලා. මේ බොහොම චූටි ලෝකයක්. ලෝකෙ කියන්නේ මහා විශාල එකක්. ඒ අපිට කවදාවත් මේ අපේ ජීවිතේදී අවුරුදු ලක්ෂයක් ආයුෂ තියෙන රජවරු හම්බ වෙන්නේ නැහැ නේ. ඒකට දැන් මේ සූත්‍රය පටන් ගත්තේ ඒ රජුරවන්ට අවුරුදු ලක්ෂයක් ආයුෂ තියෙනවා.
ඉතින් එතකොට කිසිම ආගමකටවත් කිසිම විද්‍යාවක් එක්කවත් මේ සූත්‍රය ගලපන්න බෑ. දැන් මොන ආගමකවත් උගන්වනවද අවුරුදු ලක්ෂයක් ආයුෂ තියෙන රජවරු ගැන? උගන්වන්නේ නැහැ. මොනම විද්‍යාවකට අනුවත් අවුරුදු ලක්ෂයක් ආයුෂ තියෙන රජවරු ඉන්න පුළුවන්ද මේ ලෝකේ? ඉන්න විදිහක් නැහැ. ඉතින් විද්‍යාව සහ ආගම කියන දෙකෙන්ම හොඳටම වෙනස් වෙච්ච දෙයක් තමයි මේ බුද්ධ ආගම කියලා කියන්නේ කියන්න පුළුවන්. එතකොට So the Markam was saying this, what is here in the sutta is something which is not to be found in any scientific thing or even in any religion. So it's good to know that if you take it this way, then the Buddhism is something which is incomparable or this any science or any other religion. හැබැයි මේ සමහර කොටස් ආගම් වලත් විද්‍යාවලත් තියෙන්න පුළුවන් කොටස්. දැන් හින්දු ආගමෙත් මේ යම් ප්‍රමාණයකට මේ වගේ දේවල් කතා කරන්න ඉඩ තියෙනවා. දැන් ක්‍රිස්තියානි ආගමේ වුණත් අර මේ මෝසෙස්ලා කාලේ අවුරුදු 900ක් විතර ආයුෂ තිබුණා මම හිතන්නේ. යම් ප්‍රමාණ වලින් එහෙම වෙන්න පුළුවන්. So in the religious text there might be some similar things like in Hinduism, so-called Hinduism, there are similar stories it seems, and then in the Old Testament some of the old guys are said to be few hundred years old, which is old. But I think okay, Bible is all bogus, so it's not like comparing the Buddha's teaching to bogus things. That's what it says about us. Maybe that's why I said it that. හරි හරි. දැන් අපි ඊගාව කොටස So කියවන්න. I am okay because before that in the sutta Buddha said that because of homosexuality lifespan decrease, so I am very much still in the old table. ඊට පස්සේ යන්න මහණෙනි ඒ කාලෙට ඒ කියන්නේ මෛත්‍රී බුදුරජාණන්සේ පහළ වෙච්ච කාලෙට ඒ සංඝ සක්විති රජුරෝ ඉස්සර මහාපනාද කියලා රජ කෙනෙක් කරවන ලද යම් ප්‍රාසාදයක් වේද ගංගා නදියේ ගිලී ඇති ඒ ප්‍රාසාදයේ ගඟ මත්තට නංවා ගඟෙන් උඩට අරගෙන කලක් එහි වාසය කොට මාන බමුණු දුගී මගී ආදීන්ට එය පරිත්‍යාග කොට කෙස්රවුළු බහා කසාවත් හැඳ ගිහිගෙයින් නික්ම භාග්‍යවත් අරිහත් මෛත්‍රිය සම්මා සම්බුදුරජාණන් වහන්සේ වෙත පැවිදි වන්නේය. එතෙන් මෙසේ පැවිදි වූයේම උදකලා වූයේ කයින් සිතින් විවේක වූයේ නොපමා වූයේ කෙලස් තවන වැර ඇතියේ නිවන් කරා මෙහි වූ සිත ඇත්තේ මද කලකින්ම යමක් පිණිස කුලදරුවෝ ගිහිගෙයින් නික්ම මනාකොට ශාසනයට එනවා නම් ඒ නිරුත්තර සසුන් බඹසර අවසානය වූ අරිහත් ඵලය තමන් විසින්ම ප්‍රත්‍යක්ෂ කොටගෙන වාසය කරන්නේ. ඒ කියන්නේ දැන් අර මෛත්‍රී බුදුරජාණන් වහන්සේ පහළ වෙන කාලේ ඉන්න සක්විති රජුරෝ එයාගේ ප්‍රාසාදයක් දැනටත් තියෙනවා ගංගා ගඟේ යට. ආන්නේ ප්‍රාසාදේ උඩට අරගෙන කාලයක් එහි වාසය කරලා පස්සේ ගිහිගේ අතහැරලා මහාන වෙලා රහත් වෙනවා. Then the kings did the commentary say anything about the hundreds of monks there or no? No. Because in the introduction it said the Buddha with 20,000 monks came, and here in the sutra says just as I am now attended by a company of hundreds. So සේයතා බික්කු සංගම් පරිහරති සේයතා පහන් ඒතර අනේක සතම් බික්කු සංගම් පරිහරණ නොඑක් සිය ගණන් කියලා තියෙන්නේ. සිංහලට පරිවර්තනය කරනකොට තියෙනවා නොඑක් සිය දහස් ගණන් කියලා. anyway, so King Sankha will re-erect the palace once built by King Mahapanada, which is now some probably legendary king of India whose palace is flooded by the Ganges river. And having lived in it, will give it up and present it to the ascetics and Brahmins, the beggars, the wayfarers, and the destitute. Then shaving
then shaving of hair and beard, he will don yellow robes and go forth from the household life into homelessness under the supreme Buddha Metteya. Having gone forth, he will remain alone in seclusion, ardent, eager, and resolute, and before long he will have attained in this very life, by his own super knowledge and resolution, that unequaled goal of the holy life, for the sake of which the young men of good family go forth from household life into homelessness and will abide therein. So how will there be beggars and destitute people? Okay. There can be any situation now. If you go to USA, you will find many homeless people. USA is not a good situation. But Everybody USA per capita income is more than $50,000. Yeah, but they are killing, stealing, and doing all the stuff. Yes, So- now if you ask what is the per capita income of USA, we should say more than $50,000 US. That doesn't mean everybody gets $50,000 US. Same way, although the big picture or the major thing is like this, there can be another minor things. මේක හැමතැනම එහෙම තමයි. දැන් දිව්‍ය ලෝකේ ගත්තත් දෙවිවරු ඉතාමත්ම සැපසේ ඉන්නවා. හැබැයි දෙවිවරුන්ගේ සේවකයෝ වගේ අය එච්චර සැපසේ ඉන්නේ නැහැ. ඒ ගතිය හැම තැනකම තියෙනවා. ඉතින් ලෝකේ ඉතාමත්ම දියුණු කාලවල දැන් මේ සූත්‍රයේ කියන කාලවල ඉතාම සැපවත් මිනිස්සු ඉන්න අතර තව පොඩි පිරිසක් දුප්පත් අය ඉන්න පුළුවන්. ඊට පස්සේ ඔන්න දැන් මේ මහාපනාද රජුරුව ගැන තියෙනවා මේ කතන්දරේ අටුවාවේ. උබ්බේ කිර ද්වේ පිතා පුත්තා නලකාරා පච්චේක බුද්දස්ස නලේහිච උදුම්බරේහිච පන්නසාලං කාරාපෙත්වා. ඉස්සර කාලේ තාත්තෙකුයි පුතෙකුයි මේ බට වලින් උණ වලින් රස්සා උණ වැඩ කරන බට වැඩ කරන රස්සාවක් කරන අය පසේ බුදුරජාණන් වහන්සේ කෙනෙක්ට පන්සලක් හදලා දුන්නා ඒ උණ බට වලින්. තත්ත වසාපෙත්වා චතුහි පච්චෙහි උපට්ඨින්සු. ඒ පසේ බුදුරජාණන් වහන්සේ එහි වස්වගෙන මේ සිව්පසෙන් උපස්ථාන කළා. So there was, this is about the palace that will be erected, the Panada. So in the past, there were father and son, they were doing something with bamboo or pipes, but maybe scaffolding or things. Anyway, bamboo they use for their job or the occupation. So they built a hut for a Pacheka Buddha and provided him with the four requisites. ते කාලංකත්වා දේවලෝකේ නිබ්බත්තා තේසු පිතා දේවලෝකේ ඒව අට්ටාසි. අන්න ඒ දෙන්න මිය ගිහිල්ලා දිව්‍ය ලෝකේ ඉපදුනා. තාත්තා දිව්‍ය ලෝකෙම ඉන්නවා. පුත්තෝ දේවලෝකා චවිත්වා සුරුචිස්ස රඤ්ඤෝ දේවියා සුමේදාය කුච්චිස්මින් නිබ්බත්තෝ මහා පනාදෝ නාම කුමාරෝ හවසි. පුතා දේවලෝකෙන් චුත වෙලා සුරුචි කියන රජුගේ සුමේදා කියන දේවියගේ කුසේ පිරිසිඳගෙන මහා පනාද නැමැති කුමාරයා බවට පත් වුණා. So both of them, when they died, they went to a heavenly realm. Then the father was still there. The former father was there, but the son died and passed away from the divine realm and was born this king, what is his name? Suruchi's king and Sumeda's queen's son called Mahapanada. So අපරභාගේ චත්තං උස්සාපෙත්වා මහාපනාදෝ නාම රාජා ජාතෝ. ඔහු පස්සේ කාලෙකදී මහාපනාද රජු නමින් ඔටුනු පැලැන්දා. So later on he was crowned as this Mahapanada king. අතස්ස පුඤ්ඤානුභාවේන සක්කෝ දේව රාජා විස්සකම්ම දේවපුත්තං රඤ්ඤෝ පාසාදං කරෝහීති පහින්. එයාගේ පුණ්‍යානුභාවය නිසා සක්‍ර දේවේන්ද්‍රයා විශ්වකර්ම දිව්‍ය පුත්‍රයාව එව්වා එයාට මාලිගාවක් හදලා දෙන්න කියලා. So then Sakka, seeing the kind of strength of the marriage, sent the Deva Vishwakaran to erect a palace for him. So තස්ස පාසාදං නිම්මිනි පංච වීසති යෝජනුබ්බේදං සත්ත රතනමයන්.
ඉතින් ඒ විශ්වකර්ම දිව්‍ය පුත්‍රයා මාලිගාවක් මැව්වා 25 යොදුනක් උස සප්ත රතනයෙන් යුක්ත සත්ත භූමකම් මේ මහල් 7ක් තියෙන 25 යොදුනක් උස මාලිගාවක් මැව්වා. Visipas. 25. So it was a golden palace tall 250 kilometers tall and full of gold. Not only gold, sapta ratana, 7 types of jewels. Kind of jewels. Yan sandaya jatake uttan. Or this thing in the jatak also. Mahapanado nama so raja yassa yupo suannako tiriyan sola subbedo ubba maho sahasada. ඒ කියන්නේ මහාපනාද රජුරුවන්ගේ මාලිගාවේ හැටි කිව්වේ 16 යොදුනක් පළලයි. සහස්ස කන්නෝ සත බෙන්ඩු කොන් 1000ක් තියනවා කියලා කියන්නේ. එක්ක මට හිතෙන්නේ මුදුන් 1000ක් තියනවා වෙනවනේ. සත බෙන්ඩු දජාලු හරිතාමයෝ. ඒ හැමතැනම කොඩි ගහලා තියෙනවා. හරිතාමයෝ. කොළ පාටද මන් දන්නේ. ඊට පස්සේ අනච්චුම් තත්ත ගන්ධබ්බා චසහස්සානි සත්තදා. එහි මේ නලු නිලියෝ සංගීතකාරයෝ 6000ක් සේවය කරනවා. ඒව මේතන් තදාසි යතා බාසසි බද්දජී සක්කෝහං තදාසින් වෙය්‍යවච්ච කරෝතවා. ඒ සක්‍ර දේවේන්ද්‍රයා ඒ රජුරවන්ට උදව් කළා සේවය කළා කියලා වගේ කාරණාවක් එතන තියෙනවා. So it was 25 yoduna height. Height, yes. And 16 yodun. 16, so it was, it's like 25 kilometers, not thousands. So 25 kilometers high or something like that. Not, we can say 250 kilometers. Yeah, okay, 250 kilometers high and 160 kilometers wide. දැන් මේ අද කාලෙත් අපේ තියෙනවා කිලෝමීටරයක් උස ගොඩ නැගී 1 kilometer height සෞදි අරාබියාවේ. And it was covered with all these like pinnacles and flags and jewels, all kind of stuff. What about the Gandhavas? චසහස්සානි සත්තද තත්ත ගන්ධබ්බා චසහස්සානි සත්තද 6000කට වඩා ගන්ධබ්බයෝ ඉන්නවා. And there were තත්ත ගන්ධබ් අනච්චුම් තත්ත මට හරියටම තේරෙන්නේ divine කියන්නේ. musicians, like thousands of them playing there and so on. ඊට පස්සේ සෝ රාජා තත්ත යාවතායුකං වසිත්වා චවිත්වා දේවලෝකේ නිබ්බත්. ඊට පස්සේ මහා පනාද රජුරුව ආයුෂ තියෙන තාක්කල් ඒ මාලිගාවේ ඉඳලා දිව්‍ය ලෝකෙ ඉපදුනා. තස්මින් දේවලෝකේ නිබ්බත්තේ සෝ පාසාදෝ මහා ගංගාය අනුසෝතම් පති. යා දිව්‍ය ලෝකෙ ඉපදුනාම ඒ මාලිගාව ගංගා ගඟට ගහගෙන ගියා. So when he passed away, he became again Deva, and the palace was like ගඟට වැටුණා කියන්න පුළුවන්. fall into the. But what did it does not say how was big the river that time, no? Not maybe river also much bigger than this time. Yes, so because if everything is much bigger than now, then it is kind of. Oh, then Theravada, the river size doesn't matter. It was on a pillar. Palace was on a pillar. It's in Theravada. One of the Theras has this gata. ඒ වගේම මේ ගංගා ඒවත් විශාල වෙන්න පුළුවන්. දැන් වේබහර පර්වතයට සමහර කාලවල මිනිස්සු දවස් 3කින් නගිනවලු. සමහර කාලවල දවස් 2කින්ද කොහෙද. දැන් බුදුරජාණන්සේ කාලේ මොහොතෙන් නගිනවලු. ඒතර කඳුත් ඒ බුදුවරුන්ගේ කාලවල වෙනස්. බුදුරජාණන්සේ ශරීරයත් අසූරියන් සමහර බුදුවරුන්ගේ. ඒ වගේ මුළු ලෝකෙම වෙනස් තත්ත්ව තියෙනවා. අපි මේ ජීවත් වෙන ලෝකෙම නෙවෙයි. That's the point. If everything is bigger, then it's not such a big issue. ඔව් ඒකයි. ඒක මේ කිසි දෙයක් ප්‍රශ්නයක් නෙවෙයි. අපි මේ දැන් ඉන්න කාලෙටම ඔළුව කන්ඩිෂන් කරගෙන හිටියොත් මේ ඔක්කොම ප්‍රශ්න වෙනවා. අපි තේරුම් ගත්තොත් වෙනස් ලෝක තියෙනවා කියලා, ලෝකය අනිත්‍යයි කියලා, එහෙනම් මේ කිසි දෙයක් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ ඊට තස්ස දූර සෝපාන සම්මුඛට්ඨානේ
පයාග පතිට්ඨානන්නම් නගරම් මාපිතං. මේ ඒ මාලිගාවට නගින්න තිබුණු මේ පඩිපෙළ වැටිලා තියෙන ඒ පඩිපෙළ තියෙන හරිය තමයි පයාග පතිට්ඨාන කියන නගරය තියෙන්නේ. So it seems දැන් පයාග පතිට්ඨාන කියලා නගරයක් තියෙනවා පැට්නා කිට්ටුව කොහේ හරි ඇති. අන්නේ හරිය තමයි අර මාලිගාවට නගින පඩිපෙළ තිබිලා තියෙන්නේ. So what Mahinda said might be right because it says the stairs that were leading to the palace, they are still available in this kind of one city there, Payagane. ඔව්. තූපිකා සම්මුකට්ටානේ කෝටිගාමෝ නාම. කෝටිගම කියලා එකක් තියෙනවා. අර බුදුරජාණන් පිරිනමන පානකට කෝටිගාම කියන ගමට ගියා. අන්නේ හරිය තමයි තූපිකා කියලා. තූපිකා කියන සමහරට මුදුන වගේ තැනක්. අන්නේ ඒ හරිය තමයි ඒක තියෙන්නේ. කෝටිගාමී. What is this about the Kotigama? කෝටිගාම mentioned in the Mahaparinibbana. But how is it connected with this one? කෝටිගාම කියන එක තමයි තූපිකා සම්මුකට්ඨාන. දැන් මේ මාලිගාවේ එක කොටසක් තූපිකා කියන්නේ. අන්නේ කොටස තියෙන්නේ කෝටිගාම. So in the place there where the Buddha passed away, there is supposed to be part of the palace. නෑ මේ බුදුරජාණන් පිරිනමන පානකොට ගියානේ මේ පාටලී පුත්‍රේ ඉඳන් විශාලා මහනුවරට. ඒ යනකොට කෝටිගාම කියන එක පහු කරගෙන ගියා. Okay. අන්නේ කෝටිගාමයේ තමයි මේ තූපිකාව So on the way, in the last days of the Buddha when he's going from Patna towards Kusinara. Yes, Kusinara via Vesali. So on the way it is mentioned one of the like towns or villages called Kotigama. So this part of the palace is supposed to be there. ඊට පස්සේ අපර භාගයේ අම්හාකම් භගවතෝ කාලේ සෝ නලකාර දේව පුත්තෝ දේවලෝකා චවිත්වා මනුස්සපතේ බද්දජී සෙට්ටි නාම හුත්වා සත්තු සන්තිකේ පබ්බජිත්වා අරහත්තම් පාපුනි. පස්සේ කාලෙකදී ඒ රජ්ජුරුවෝ අපේ බුදුරජාණන් වහන්සේ කාලේ ඉපදිලා බද්දජී සිටුවරයා නමින් ඉපදිලා බුදුරජාණන් වහන්සේගේ ගා මහණ වෙලා අරිහත්වයට පත් වුණා. So then in our Buddha's time, this son, no? Son. The Yes. son was born in a kind of millionaire's family and he was called Baddaji, and he got ordained under the Buddha in Arahachi. So නාවාය ගංගා තරණ දිවසේ බික්කු සංගස්ස තම් පාසාදන් දස්සේ සීති වත්තුන් විත්තාරේ තබ්බ. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ ගංගා ගඟෙන් යන වෙලාවක හරහා මට හිතෙන්නේ අර රතන සූත්‍රය දේශනා කරන්නද කොහෙද බුදුරජාණන් වහන්සේ මේ පැට්නාවල පැත්තේ ඉඳන් එයා පැත්තේ විශාලා මහනුවරට නැවකින් තමයි ගියේ. අන්නේ යනකොට මේ බද්දජී හාමුදුරුවෝට බුදුරජාණන් වහන්සේ කිව්වා අර යට තියෙන ප්‍රාසාදය පෙන්වන්න කියලා. ඉතින් එයා 이르දි බලෙන් ඒ ප්‍රාසාදය උස්සලා පෙන්නුවා. ඒ ගැන තමයි මේ කියන්නේ. So at one point the Buddha was traveling from Patna or somewhere there to by boat, and the Baddaji monk was there and asked if the Buddha can kind of make this palace appear. So then the Buddha using psychic powers made the palace. No, බුදුරජාණන් වහන්සේ බද්දජී හාමුදුරන්ට කිව්වා පෙන්වන්න. The other way around. That is in Theravada. His Gatha is there. Yes. ඊට පස්සේ තව ප්‍රශ්නයක් කරනවා කස්මා පනේස පාසාදෝන අන්තරහිතෝති. ඊට පස්සේ අටුවා අහනවා ඇයි මේ ප්‍රාසාදය ඉතින් ගඟේ ගිලිලා එහෙම විනාශ වෙලා අතුරුදහන් නොවුනේ ඇයි කියලා අහනවා. තාමත් ඇයි ඒක තියෙන්නේ අහනවා. So then the commentary asks, why is it still like under the water or something and not uncovered or something like that? ඒ කියන්නේ dissolve උනේ නැත්තේ ඇයි කියලා අහනවා. Because it's golden. No, not because of that. Solid gold 25 kilos. කස්මා පනේස පාසාදෝන අන්තරහිතෝති. ඉතරස්සානුභාව. අනිත් එක්කෙනාගේ පින තාම තියෙන ඉඳලා දැන් පියෙකුයි පුතෙකුයි දෙන්නෙක් නෙමේ එකතු වෙලා පසේ බුදුරජාණන්සේට උපස්ථාන කළේ. ඒ දෙන්නාගේම පිනට තමයි මේ ප්‍රාසාදේ පහළ වුණේ. දැන් එක්කෙනෙක් රහත් වුණා. හැබැයි අනිත් එක්කෙනා තාම දිව්‍ය ලෝකේ ඉන්නවා. ආන්‍යයාගේ පින තියෙන හින්දා මේ ප්‍රාසාදේ තාම තියෙනවා. So because the other ones merits are still there, that's why it's under the ground.
Does it say which Devaloka he is in? No, just said Devaloke. But ඊට පස්සේ තියෙනවා වන්නේ අටුවාවේ තියෙන ලස්සන තේනහි සද්දින් පුඤ්ඤ කම්මං කତ୍වා දේවලෝකේ නිබ්බත්ත කුලපුත්තෝ අනාගතේ සංකෝනාම රාජා භවිස්සති. ආර මෛත්‍රී බුදුරජාණන් වහන්සේ කාලේ සංක කියන රජා සක්විති රජුරුව බවට පත් වෙන්නේ අර අනිත් එක්කෙනා. දැන් දෙන්නෙක් එකතු වෙලානේ පස්සේ බුදුරජාණන් සැලකුවේ. එතකොට අනිත් එක්කෙනා තමයි මේ සංක කියන රජුරුව බවට සක්විති රජුරුව බවට පත් වෙන්නේ. අනාගතේ සංකෝනාම රාජා භවිසේ තස්ස පරිභෝගත්තාය සෝ පාසාදෝ වුට්ටහිස්සති තස්මා අනන්තර හිතෝති. ඔහුගේ පරිභෝගය සඳහා ඒ සංක සක්විති රජුරන්ගේ පරිභෝගය සඳහා මේ ප්‍රාසාදේ ඒ කාලෙට ආයි මතු වෙනවලු. So this Sanka mentioned in the sutta is the father, and because of his merit this palace will appear like that. ඉතින් අන්න දැන් එතකොට දැන් ඒකෙන් අපිට පින් කරන එක ගැනත් යම් අදහසක් ගන්න පුළුවන්. දෙන්නෙක් එකතු වෙලා එක වගේ පින්කමක් කළොත් එක්කෙනෙක් පිරිනිවන් පෑවත් ඒ පිනේ විපාක දෙන්න තියෙන කොටස අනිත් එක්කෙනා සඳහා ඉතුරු වෙලා තියෙනවා. So it is basically kind of anyway special divine karma palace, not normal material. Yes, karma is something amazing, no? No, but if it's like real gold and everything, they can dug it up, no? They just use like scanners and find the amazing amounts of gold and can dig it up. But if it's like karma and divine thing, then it's not possible to do that. No, if he can dig it, he maybe find it. If you can, now commentary mentioned the margin of the palace. So if we go now today and dig that area in the Ganges, we may find something. And strangely enough, they didn't find anything. Who will sponsor it? Who will give the money to do it? Yes. Who will sponsor it? හරි එහෙනම් අද දවසට මෙතකින් නවත්තමු. හැම දිනකටම තේරුම් ගන්න.